අද වෙනදට එස්සල් පොනල YouTube channel එක තවත් එක්ක ලින්ක් එකක්. ඉතින් අද වීඩියෝ මම ඔයාලත් එක්ක කතා කරන්න යන්නේ මෙන්න මේ tripod එක ගැන. ඉතින් මේක ඇත්තටම මේ tripod එකක්. ඉතින් ඔයාලා දැකලා තියෙන සාමාන්‍ය මෙන්න මේ tripod. ඉතින් මේ tripod අපිට කොහේ හරි යනවා නම් අපේ බෑග් වල තමයි, ඒ කියන්නේ අපිට අතේ අරන් යන්න ගොඩක් කවන්නේ මොකද ප්‍රමාණය වැඩි නිසා. ඉතින් නමුත් මේ වගේ tripod එකක් අපිට ඕනම තැනක අපේ අතේ නැත්නම් සාක්කුවක දාන් අරන් යන්න පුළුවන්. ඉතින් අපි කොහේ හරි තැනක ගිහලා වීඩියෝග්‍රැෆි එකක් කරනවා නම් අපිට සමහරවිට හොඳ වීඩියෝ කරගන්න ඕනේ. ඔයාලා දන්නා ටයිම් ලැප්ස් කරද්දී අපිට ෆෝන් එක හොඳට හෝල්ඩ් කරලා තියන්න ඕනේ, හෙලවෙන්න බෑ. ඉතින් ඒ වගේ වැඩවලට මේක ගොඩක් හොඳ tripod එකක් කියලා මම හිතනවා. ඉතින් ඒ නිසා අපි මේ tripod එක unboxing and review එකක් කරලා බලමු. ඉතින් channel එක subscribe කරන්න නැත්නම් දැන් channel එක subscribe කරන්න. අපි යමු අපේ වීඩියෝ එකට. හරි අපි මුලින්ම අපේ බොක්ස් එක ගැන කතා කරමු. බොක්ස් එක අතර ගත්තට පස්සේ අපිට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ තමයි අපිට බොක්ස් එක හම්බෙලා තියෙන්නේ. ඉතින් උඩම බලා ගන්න පුළුවන් UNTFNG කියලා මෙයාලගේ ලෝගෝ එක සඳහන් කරලා තියෙනවා. ඒ වගේම යට අපිට බලා ගන්න පුළුවන් XH-228 කියලා මෙයාලගේ බ්‍රෑන්ඩ් නේම් එකත් සඳහන් කරලා තියෙනවා. ඒ මෙන්න මේ යට වඩ බලා ගන්න පුළුවන් නැවතත් එයාලගේ නම සඳහන් කරලා තියෙනවා UNTFNG කියලා. ඒ වගේම අපිට ඉස්සර පැත්තේ ෆොටෝ එකක් දීලා තියෙනවා ෆෝන් එක හෝල්ඩ් කරලා tripod එකට. ඊට පස්සේ එහා පැත්තට ගත්තට පස්සේ අපිට මේ tripod එක ගැන පොඩි විස්තරයක් දීලා තියෙනවා. ඔයාලට කැමති නම් මේ කියවලා පොඩ්ඩක් මේ tripod එක ගැන හඳුනා ගන්න පුළුවන්. හරි ඉතින් ඊට පස්සේ අනිත් පැත්ත ගත්තට පස්සේ මෙතන එහා පැත්තේ වගේම කැමරාවක් හෝල්ඩ් කරලා පෙන්නලා තියෙනවා. එහා පැත්තේ ෆෝන් එක හෝල්ඩ් කරලා තියෙන්නේ. මෙතන කැමරාවක් හෝල්ඩ් කරලා ෆොටෝ එකක් දාලා තියෙනවා. ඊට පස්සේ අනිත් පැත්තේ මේ කැමරාව සහ ෆෝන් එක කියන දෙකම හෝල්ඩ් කරලා තියෙන ෆොටෝස් දෙකක් දාලා තියෙනවා. ඊට පස්සේ යට අපිට බලා ගන්න පුළුවන් අපිට බාකෝඩ් එකක් තියෙනවා. ඒ වගේම උඩ සඳහන් කරලා තියෙනවා මේකේ උස සහ බර වගේ දේවල්. ඉතින් මේක සාමාන්‍යයෙන් අපි tripod එක මෙන්න මේ විදිහට තියෙද්දි මේක උස සෙන්ටිමීටර් 20ක් විදිහට සඳහන් කරලා තියෙනවා. ඒ වගේම මේක අපි දිගෑරියට පස්සේ කියන්නේ මෙන්න මේ හෝල්ඩ් කරාට පස්සේ මේක උස සෙන්ටිමීටර් 18.5ක් කියලා සඳහන් කරලා තියෙනවා. ඒ වගේම මේක බර කිලෝග්‍රෑම් 0.5ක් කියලා තමයි මේක සඳහන් කරලා තියෙන්නේ. හරි ඉතින් බොක්ස් එක ගැන නම් මෙච්චර අපි කතා කරන්න තියෙන්නේ. ඉතින් අපි දැන් අපේ tripod එක පොඩ්ඩක් අතට ගමු. මම බොක්ස් එක පැත්තකින් තියා ගන්නවා. ඊට අපි ගත්තා මේ වගේ තමයි ඉතින් බලා ගන්න පුළුවන් ඉන්නේ. ඉතින් මෙන්න මේකේ මේ උඩ තියෙන ෆෝන් හෝල්ඩර් එක අපිට මේකට සෙට් කරගන්න ඕනේ. අපිට මේක බොක්ස් එකේ ඉන්නේ මෙන්න මේ විදිහට කෑලි දෙකකට ඒක මෙන්න මෙතන තියෙන මේ නට් එකට මේක සෙට් කරගන්න ඕනේ. ඉතින් මෙතනක් තියෙනවා නට් එකට සෙට් වෙන්න තැනක්. මේක තියලා එතෙන්ට අපිට සෙට් කරගන්න තියෙන්නේ. හරි සෙට් කරගත්තට පස්සේ අපිට මේ වගේ තමයි බලා ගන්න පුළුවන් ඉන්නේ. ඉතින් ඊට එතන බලා ගන්න පුළුවන් පොඩි ස්විච් එකක් වගේ ලොක් එකක් තියෙනවා. මේක අපි දකුණු පැත්තට ප්‍රෙස් කරාට පස්සේ මේ උඩ තියෙන ෆෝන් හෝල්ඩරේ අපිට එහාට මෙහාට කරකන්න පුළුවන්. ඒක අපි අතෑරලා කරාම ගොඩක් හීරයි. එතකොට අපිට මේක ඇඩ්ජස්ට් කරගන්න බෑ. නමුත් අර ලොක් එක අපි දකුණු පැත්තට ප්‍රෙස් කරාට පස්සේ මේක අපිට ඕන පැත්තකට මේක ඇඩ්ජස්ට් කරගන්න හැකියාවක් තියෙනවා. ඒ වගේම මේකේ කකුල් වලට රබර් බුෂ් වගේක් දාලා තියෙනවා. ලේස්සල නොයන්න ඒක ගොඩක් හොඳයි. මොකද නැත්තම් පොලෝක තිබ්බම මේක ලේස්සල යන්න බලනවා. නමුත් මේක නම් එහෙම අවුලක් වෙන්නේ නැහැ. ඒ වගේම මේක අපිට යන ඕන තරම් මේ විදිහට අරන් යන්න පුළුවන්. ඉතින් ගොඩක් හොඳ tripod එකක් කියලා මට රෙකමන්ඩ් කරන්න පුළුවන්. ඉතින් මේක මිල ගණන් කතා කරලා රුපියල් 500ක් 600ක් අතර මුදලක් තමයි වෙන්නේ. ඉතින් එහෙනම් අද වීඩියෝ මම ඔයාලත් එක්ක කතා කරේ මෙන්න මේ මිනි tripod එක ගැන. ඉතින් channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් තමයි channel එක subscribe කරන්න. ඒ වගේම මේ මිනි tripod එක ගැන නොදන්න යාළුවන්ට අනිවාර්යෙන් මේ වීඩියෝ එක share කරන්න. අනිවාර්යෙන් වීඩියෝ like එකක් දාන්න මතක කරන්නත්. ඒ වගේ like අපේ වීඩියෝ තවත් කරන්න වෙනන්න ගොඩක් අදවත් වෙනවා. එහෙනම් අපි ඉදිරි වීඩියෝස් වලදී හමු වෙමු.